ක්ලාස් එක පටන් ගන්නවා. මේ අද කතා කරන්න තියෙන පොයින්ටර්ස් පාඩම මුලින්ම කියනවා නම් මේ සමහර අයට ටිකක් පොයින්ටර්ස් පටලැවෙන්න පුළුවන්. හරිද? ඒක නිසා මේ චුට්ටක් මුලින්ම රහ ගන්න ඕන. හරි පටන් අරන් කරන් යමු. ඒක අමාරු දෙයක් නෑ නෙමෙයි පොයින්ටර්ස් කියලා කියන්නේ. හරි පොයින්ටර්ස් අපිට ලේසියෙන්ම කරගෙන යන්න පුළුවන් එකක් තමයි පොයින්ටර්ස් කියන පාඩම. ගොඩක් කට්ටිය බයයි මේ පොයින්ටර්ස් කියලා වශයෙන් බය වෙන්න අවශ්‍ය නැහැ. හරි ලේසි concept එකක් තියෙන එක තමයි. හැබැයි හොඳට වෙන දේ තේරුම් ගන්න. ඒකට ඔයාලට ලේසියෙන් මේක තේරුම් ගන්න පුළුවන්. හරි දැන් මුලින්ම මම පැහැදිලි කරන්නම් මේක. හිතන්නකෝ අපිට පොයින්ටර්ස් වැදගත් වෙන්නේ අපේ RAM එකේ තියෙන අපේ RAM එකේ අපි ස්ටෝර් කරලා තියෙන යම්කිසි variable එකක්. ඒ variable එකට දාලා details අපිට ගන්න තමයි අපිට මේ pointers කියන එක වැදගත් වෙන්නේ. ඒක pointers කියන ගොඩක් වැදගත් concept එකක් programming වල. අපිට මේක නැතුව programming ඉගෙන ගන්නත් බෑ. මොකද හේතුව අපිට මෙමරි එක කියන එක කොහොමද අවශ්‍යයිනේ. මොකද මෙමරි එක නැතුව අපිට කොහොමත් අපිට වැඩ කරන්න බැහැ. මොකද හේතුව අපිට RAM එක නැත්තම් අපේ මේ data core store කරලා තියෙන තැනක් නැහැනේ. ඒක නිසා මෙමරි එක නැත්තම් අපේ programming languages තිබිලා වැඩකුත් නැහැ. මෙමරි එකක් තිබුණත් තරක් නැහැ. අපිට pointers නැත්තම් අපිට ඒ දේවල් ඒ කියන්නේ අපේ මෙමරි එකට දාලා details ටික ගන්න විදියක් නැහැ. ඔන්න ඕක නිසා අපිට ගොඩක් වැදගත් concept එකක් වෙන්නේ pointers කියන එක. බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. දැන් අපිට example එකක් විදියට i කියලා variable එකක් තියෙනවා කියලා ගන්න. මෙන්න i කියලා variable එකක් තියෙනවා. හරි. i කියන variable එකේ value එක 100. 100 කියලා store කරලා තියෙනවා. හරි. ඊළඟට අපිට වැදගත් වෙන්නේ i කියලා variable එකක් තියෙනවා. ඒකේ value ඒක තියෙනවා 100 කියලා store කරලා. හරි. මෙන්න මේක RAM එකේ තියෙන address එක හිතන්න 2046 කියලා. මම මේක මේ example එකක් ගත්තා. i කියලා variable එකක් තියෙනවා මගේ C program එකේ. ඒකේ value එක 100යි. ඒක memory address එක 2046යි. හරි. හරි. තව variable එකක් තියෙනවා කියලා හිතන්න මේ. තව variable එකක් තියෙනවා. ඒකේ නම මම දෙන්නම් ptr කියලා. හරි. ptr තමයි ඒ variable එකේ නම. එතකොට ඒකටත් දැන් මේකත් අපේ RAM එකේ තියෙන ඒකටත් memory address එකක් තියෙනවා. ඒක මම ගන්න ඔය විදිහට. i කියලා variable එකක් තියෙනවා. ptr කියලා variable එකක් තියෙනවා. මේ දෙකටම අපේ RAM එකේ memory address දෙකක් තියෙනවා. හරි. ඊළඟට මම කරන වැඩේ මෙන්න ptr කියන එකට point කරනවා මෙන්න මේ i කියන එක. දැන් අපිට pointers වැදගත් වෙන්නේ. මේකට point කරනවා. ඔය විදිහට. මම මේ star mark එක වෙන්නේ මොකද ඒ ටික පැහැදිලි කරන්න. මේකට point කරනවා. හරි. එතකොට අපිට මෙන්න මේ 2046 කියන value එක තමයි මේ ptr කියන variable එකේ තියෙන්නේ. මෙන්න මේ memory එකට තමයි මේක point වෙන්නේ. හරි. එතකොට 2046 කියන value එක තමයි ptr එකේ තියෙන්නේ. හරි. මම මේ example දෙයක් ගත්තා. ඉතින් අපේ RAM එකේ address දෙක මේ දෙක ඔයාලට simple තේරෙන්න example දෙයක් ගත්තා මේවා. ඒක වෙනස් වෙනවා.
ප්‍රෝග්‍රෑම් එකේ ස්ටෝර් වෙන තැන්. ඕක තමයි අපේ ඕක තමයි ඇත්තට පොයින්ටර්ස් වලදී වෙන්නේ. අපේ normal variable එකක් තියෙනවා අපි ළඟට. මේ pointers ptr කියලා තව variable එකක් තියෙනවා. ඒ pointer එක ඒ variable එක අපි point කරනවා මෙන්න මේ I කියන variable එකේ memory address එක. එතකොට දැන් මෙන්න මේ I කියන එකේ memory address එක ගන්න පුළුවන් අපිට address operator එක පාවිච්චි කරලා n කියන address operator එක පාවිච්චි කරලා අපිට පුළුවන් මෙන්න මේ I කියන එකේ memory address එක ගන්න. I කියන එකේ memory address එක අපිට ගන්න පුළුවන් address operator එක පාවිච්චි කරලා. හරි. මේක කියන්නේ address operator එක කියලා කියන්නේ n operator එක. මම මේ විදිහට ලියන්නම්. අපිට ගන්න පුළුවන් ඔය විදිහට දාන්න. address operator එකත් එක්ක I දැම්මට පස්සේ අපිට ගන්න පුළුවන් මේක සමාන වෙනවා 2046ට. ඊළඟට අපිට ඊළඟට තියෙන්නේ value එක ගන්න. ඒක value එක ගන්න මෙහෙමයි. අපි දැන් අපි දුන්නොත් value of ptr එකේ value එක මොකක්ද කියලා හෙව්වොත් කියනවද 100. හරිද? ඒක මොකද්ද? ඇයි? ptr කියන එක තියෙන්නේ මොකද්ද? ptr කියන එකේ තියෙන්නේ 2046 කියන එක. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. ptr එකට අදාළ value එක 2046ට අදාළ value එක මොකද්ද? 2046ට අදාළ value එක 100. ඒක තමයි මෙතනින් ගන්න. star mark එක දාලා ගන්න value එක. හරි. මොනවද හොඳට තේරුම් ගන්න මොකද වෙන්නේ කියලා. and එක දාලා ගන්න address එක star mark එක දාලා ගන්න value එක. මම හිතන්නේ මේ ටික වල තේරෙන්නේ නැති කියලා. මේ point එකට දාලා value එක. මොකද්ද value එක කියලා. මේ point එකට දාලා මොනවද value එකක් තියෙනවද? හරියට මොනවද value එකක් තියෙනවනේ. මේ 100 නේ තියෙන්නේ. ඒක මෙතනින් ගන්නවා. ළඟට මේ address එක ගන්නවා අපිට මෙන්න මේ address operator එක පාවිච්චි කරලා. හරි. දැන් අපි මේක කරලා බලමු C වල කොහොමද කරන්නේ කියලා. හරි. මම මේ සිම්පල් විදියට පටන් ගන්න මේකට පාඩමට. තාම අපේ ස්ලයිඩ්ස් ටිකත් මම දැම්මේ නැහැ තාම. හරි. ඒකත් මම ඉස්සරහට දානවා. integer අපි දැන් I සමානයි 100 කියලා කොහොමද හදන්න වෙන්නේ? I කියන variable එක 100 කියලා value එකක් තියෙනවා කියලා කිව්වේ. ඔන්න ඔහොම හදන්න වෙන්නේ අපිට. හරිද? ඊළඟට අපිට pointer එකක් හදන්න පුළුවන්. අපි මේ array වල අතන කතා කරා. මුලින්ම data type එක දෙන්න ඕන. ඒතර integer නේ. අපි integer value එකක් තියාගන්න අපි integer type එකෙන් pointer එකක් හදා ගන්න ඕන. star mark එක දෙනවා. ඊළඟට ptr කියලා දෙනවා. ඔන්න අපි pointer එකක් හදුවා. pointer variable එකක් හදාගත්තා. ඒක තමයි ptr. හරි. එතකොට දැන් මට ඔය කරලා තියෙන්නේ මම දැන් මේක අපි paint එකත් එක්කම මේක කම්පෙයාර් කරන්න යන්නේ. ඉතින් මේ කරලා තියෙන්නේ මෙන්න variable දෙක හදපු එක. I කියන එක හැදුවා 100 දැම්මා. ptr කියලා හැදුවා. එච්චරයි. හරි. මේ දෙය හරියටම මොකුත් තාම ආවේ නැහැ. ඊළඟට ptr සමානයි address of I කියලා මන් දෙනවා. එතන මොකද වෙන්නේ? ptr ට දාගන්නවා I ගේ address එක. ඒක 2046 කියන එක දාගන්න. හරි. 2046 කියන්නේ මම දැනට ගන්න example එකක්. ඊළඟට වැදගත් දේ තමයි මොකද්ද? ඔන්න දැන් මම මෙන්න මේ pointer එකට මේ I කියන එක point කරලා දෙනවා. දැන් මම මෙන්න මේ ටික print කරලා බලනවා මොනවද output එන්නේ කියලා. printf එකක් දානවා.
percentage d මට integer value එක print කරගන්න ඕන නිසා මම percentage d කියලා දාලා i කියලා දෙන්න. i දැන් මෙන්න මෙතනට එන්නේ මොකක්ද? output එක මොකක්ද එන්නද? percentage d i කියලා මම දැම්මා. එතකොට මොකක්ද එන්නේ? percentage di කියලා දැම්මම රස මොකද? percentage di කියලා දැම්මම පස්සේ එන්නේ i ට දාලා value එක. කීයද? 100 තමයි එන්නේ. දැන් මම මේක රන් කරනවා. බලන්න 100 ආවා. මේක කිසි ප්‍රශ්නයක් නැහැ නේ වලට. හරි. ඊළඟට මම තව printf එකක් දානවා. printf එකක් දාලා මම print කරනවා ptr එක. දැන් මොකද වෙන්නේ? ptr එකට දාලා දැන් මේක එන්න 2046 කියන එක තමයි output එක එන්න ඕන. දැන් බලමු අපේ ඇත්තටම i ගේ address එක මොකද්ද කියලා. new line එකක් නැත්තම් පැහැදිලි තියෙනවනේ. new line එකක් කරලා මම මේක රන් කරනවා. දැන් බලන්න hat මෙන්න වගේ 64,22,246 කියලා එළියේ. මේක තමයි අපේ i කියන එක අපේ RAM එකේ ස්ටෝර් වෙලා තියෙන තැන. මම 2046 කියලා ගත්ත එක්සැම්පල් එකක්. හරි. ඊට පස්සේ මම print කරනවා මේක. address of i මේකේ value එක මොකක්ද? address of i කියන එක මම print කරනවා. එතකොට මේකේ value එක මොකක්ද එන්නේ? මොනවාරි idea එකක් තියෙනවද? මේකේ address එක එන්නේ ptr එකේ තියෙන value එක හොඳයි. මොකද හේතුව i ගේ address එක නම් ptr ට දාගන්න. ඒක ඒ දෙක සමාන වෙන්න ඕන. දැකද? ඒ දෙක සමාන වෙලා තියෙනවා. address එකයි ptr එකේ තියෙන value එක සමාන. හරි. ඊළඟට මම ptr එකේ තියෙන value එක ගන්නවා. මෙතනට එන්නේ මොකක්ද output? ptr ට දාලා value එක ගන්න යනවා. එතන එන්නේ මොකද්ද? 100 කියලා එන්න ඕන. හේතුව මොකද්ද? ptr ට point ලා තියෙන්නේ මේක. කියන්නේ 2046 කියන එක ඒකට දාලා value එක 100. හරිනේ? හරි. ඊට පස්සේ මම print කරනවා address of ptr. ptr ගේ address එක මොකක්ද? 3002. මේක හරියන 3002. දැන් බලමු අපි මේ ඇත්ත. මේ RAM එකේ මොකද්ද? memory address එක කියලා. බලන්න අර දෙකේ memory address එක වෙනස් වෙලා තියෙනවා. අපිට මේක වෙනස් වෙනවා හරි. වෙලාවෙන් වෙලාවට වෙනස් වෙනවා. මොකද RAM එකේ ඒක හදා ගන්න memory location එක වෙනස් වෙනවනේ. දැන් ptr ගේ memory address එක මේ විදිහට එල්ල තියෙනවා. ඒතර බලන්න i ගේ memory address එක මේක ptr ගේ memory address එක මේක. මේක අපේ RAM එකේ තැන් දෙකකනේ හැදෙන්නේ. ඒක නිසා තමයි මේ විදිහට address දෙකක් ඇවිල්ලා තියෙන්නේ. හරි. අන්තිම එක මම print කරන
මම print කරනවා value of address I. මේකට මොකද? එතකොට I ට අදාළ address එක මොකද්ද? 2046. 2046 අදාළ value එක මොකද්ද? 100. තේරුණාද? ඔය විදිහට 100 කියලා output එක එනවා. ඔක තමයි අතන pointers වල බේසික්ම දේවල් ටික. pointers වල අපි දැනගන්න ඕන බේසික්ම දේවල් ටික තමයි මේ කතා කරන්නේ. හරි? අනිත් අපි කතා කරන සියලුම දේවල් depend වෙන්නේ මෙන්න මේ දේවල් ටිකත් එක්ක. හරි. එහෙනම් bye. සියලුම